අදත් ආයුබෝවන් කියලා පිළිගන්න emoney help YouTube channel එකට සියලු දෙනාම. ඉතින් මුලින්ම කියනවා ඔයාලා අපිව subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරලා bell icon එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අද කතා කරන්න ආයේ PayPal account එකක් කොහොමද mobile phone එක නිවැරදිව create කරගන්න කියලා. ඉතින් ගොඩක් අය ප්‍රශ්න වෙලා තිබ්බා මේ number එක ගැන. ඉතින් number එක verify කරන්න යනවා නම් මොන ප්‍රශ්න උඩයි. ඉතින් අපි බලමු කොහොමද හරියට create කරගන්න කියලා. මුලින්ම කියන්න ඔයාලා දැන් මේක search කරන්න paypal.com කියලා search කරන්න ගන්න browser එක තියෙනවනේ. දැන් ඔයාලා Chrome browser එකෙන් යනවනම් අනිවාර්යෙන් දැන් ඔයාලා එකකින් ගිහලා තියෙනවනම් ඔයාලගේ ප්‍රශ්නයක් ඇති වෙනවනම් ඔයාලා කරන්න ඕනේ මේ Chrome browser එකේ app එකේ ඒක data clear කරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් වෙන browser එකක් පාවිච්චි කරන්න. browser ගොඩක් තියෙනවා, Firefox ගොඩක් තියෙන browser. ඉතින් ඒ වගේ වෙන browser එකක් පාවිච්චි කරන්න. ඉතින් දැන් මම මේකට පාවිච්චි කරන්නේ Chrome browser එක. ඉතින් ඔයාලට පුළුවන් Chrome browser එකේ data clear කරලා මේකේ search කරන්න paypal.com කියලා. ඊට පස්සේ ඔයාලට site එකට එනවා. නැත්නම් මම පළවෙනි link එක දාලා තියෙනවා. link එකෙන් ගිහලා site එකට ආවා හැකි. හරි site එකට ආවට පස්සේ ඔයාලට මුලින්ම මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ඔයාලගේ නම් මෙතන sign up කියලා වගේ වැටේ. මෙතන මුලින්ම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන login දීලා මෙතන යට sign up පේන එකට touch එකක් දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් අහනවා ඔයාගේ personal account එකද දැන් නැත්නම් business account එකද කියලා. ඉතින් මෙතන උන personal account එක. ඉතින් personal account කියන එකට tick එක දීලා මෙතනට ඉතින් ඔයාලට තියෙන්නේ මෙතන next කියන එක touch එකක් දෙන්න. හරි touch එකක් දුන්න ගමන් මෙන්න මේ වගේ වැටෙනකට අපි වැටෙන්නේ fill කරගන්න. හරි ඊ මුලින්ම මේක fill කරගන්න කලින් අපි කරන්න ඕනේ මෙතන පල්ලෙහැම තියෙනවා මෙතන මේ ෆිලිපීන් කොඩිය තියෙනවද කියලා හරියට බලන්න. මේක ෆිලිපීන් කොඩිය තියෙනවා නම් ෆිලිපීන් කොඩිය දාගන්න. නැත්නම් ඔයාලට පුළුවන් ශ්‍රී ලංකා කොඩිය තිබුණ මෙතන ඒක වෙනස් කරගන්න අනිවාර්යෙන්. ඉතින් ඔයාලට දැන් ටච් එකක් දුන්නා ඔයාලට පේනවා ඇති. ඔයාලටම ගියාම ෆිලිපීන් කොඩිය හොයාගත්තා හරි ලේසියි. මේකට අනිවාර්යෙන් ෆිලිපීන් කොඩිය දෙන්න ඕනේ. මොකද අපි ෆිලිපීන් මෙතන දෙන ෆිලිපීන් කොඩිය. ඉතින් ෆිලිපීන් කොඩිය මෙතනින් දෙන්න. හොඳට බලන්න ඔයාලගේ ෆිලිපීන් කොඩියද වැටලා තියෙන්නේ කියලා ඉස්සෙල්ලාම. හොඳට බලන්න ෆිලිපීන් කොඩියද වැටලා තියෙන එක. ඊට පස්සේ අපිට පුළුවන් මේක ෆිල් කරගන්න. ඉතින් ඔයාලගේ email address එක දෙන්න පුළුවන්. මම මේක ෆිල් කරගන්න. හරි මම දැන් මගේ details ටික ෆිල් කරගත්තා. ඉතින් මම account Gmail එක හදාගත්ත වෙන නමකට ඒ Gmail එක හදාගත්ත Gmail එක මම දුන්නා. ඉතින් ඔයාලගේ original email එක ඔයාලා දෙන්න පුළුවන් මෙතෙන්ට. ඒ email එක දීලා ඔයාලගේ නම අහනවා. ඉතින් ඔයාලගේ නමේ මුල් නම දෙන්න පුළුවන්. මුල් කෑල්ල. ඊට පස්සේ middle name එක තමයි. ඉතින් ඔයාලගේ ගෙදරට කියන ආදරට කියන නමක් දෙන්න. ඉතින් මොකක් හරි. හරි ඊට පස්සේ තුන්වෙනි අහන last name එක. ඉතින් ඔයාලගේ last name එකක් දෙන්න මෙතෙන්ට. හරි ඉතින් මෙතෙන් ඊට පස්සේ ඔයාලට password එකක් ඉල්ලනවා. ඉතින් ඔයාලා strong password එක දෙනවනේ. මේකට අංකයි අකුරුයි කලවම් කරලා දෙන්න. ඉතින් ඊට පස්සේ දෙවෙනියටත් ඒ password එක මෙතෙන්ට දුන්නාම ඔයාලට මෙතන කොළ පාරින් ටික් දෙයක් වටනවා. ඊට පස්සේ නැවත බලන්න ආයේ මෙතන ෆිලිපීන් කොඩියක් තියෙන කියලා. ආයේ මේක ඇතුළට යන්න එපා. ෆිලිපීන් කොඩියක් තියෙන කියලා බලන්න. නැත්තම් ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පුළුවන් next දෙන්න. හරි next දුන්නාම අපිට නම් මෙන්න මේවා එකක් fill කරගන්න. ඉතින් මුලින්ම මෙතන කරන්න ඕනේ අපේ birthday එක දාගන්න ඕනේ. මම මේ ටික fill කරගෙන වෙන්නන්න. හරි විස්තර ටික fill කරගත්තාම මෙන්න මේ වගේ තමයි පෙන්නන්නේ. ඉතින් ඔයාලට තියෙනවා මුලින්ම birthday එක වගේ birthday එක හරියට දාගන්න. ඉතින් ඔයාගේ identity එකට අනුව ඔයාගේ නිවැරදි birthday එක දෙන්න. නැත්නම් මෙතන birthday එක වැරදි ගියේ. ඊට පස්සේ මෙතන touch එකක් දීලා ඔයාගේ අපේ දැන් මෙතන දෙන්න ඕනේ ශ්‍රී ලංකා කියලා. ඉතින් මෙතන ශ්‍රී ලංකා කියලා දීලා ඔයාලට පුළුවන් මෙතනින් තෝරලා ශ්‍රී ලංකා කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ එයාපෝට් එකේ හෝ ඩ්‍රයිවිං ලයිසන්ස් එකේ හෝ ඔයාගේ national ID එකේ ඒ කියන්නේ identity card එකේ නම්බර් එක දෙනවා. මම මෙතන මගේ identity card එකේ නම්බර් එක දෙන හින්දා මෙතන identity card එක කියන එක ටික් එක දා ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනට ඔයාගේ identity number එක දෙන්න. identity number එක හරියට දෙන්න. ඊට පස්සේ ඔයාලගේ address එක ඉල්ලනවා. ඒ address එක address line එක මෙතනින් බලන්න දෙන්න. address line එක ඒ කියන්නේ ඔයාගේ ගෙදරට එන address එක. ඒක දෙන්න. ඊට පස්සේ ඔයාගේ district එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ ළඟම නගරය city එක දෙන්න. අනුරාධපුර උත්තලම පුත්තලම මේ වගේ දෙන්න. ඊට පස්සේ ඔයාගේ zip code මෙතන zip code එක අහන්න. මෙතන තියෙන ඒ පිලිපීන් රටේ zip code එක තමයි අහන්න. දැන් අපි මේකෙන් මුදල් ගන්න වල දන්නවද? පිලිපීන් රටේ අපි වැඩ කරන කෙනෙක් විදිහට අපි ලංකාවේ පදිංචි පුද්ගලයෙක් පිලිපීන් රටේ වැඩ කරන පුද්ගලයෙක් විදිහට තමයි අපි ලංකාවට සල්ලි ගන්න හදන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන දැන් අපි පිලිපීන් රටේ ඉන්න තැන මෙතන ටච් එකක් දීලා දෙන්න. දැන් මම ටච් එකක් දීලා මම ඉතරට මේ පැත්ත තෝරගන්නවා. ඉතින් ආබ්‍රා කියන ගම මම තෝරගෙන මෙතන ටච් එකක් දෙනවා.
ඊට පස්සේ මේ සිප් කෝඩ් එක ගන්නවා. ඒ ගමේ සිප් කෝඩ් එක ගන්නවා. ඉතින් අපි කොහොමද මේකේ සිප් කෝඩ් එක ගහන්නේ බලන්න. ඉතින් අපිට පුළුවන් මේක මම දැන් තව පේජ් එකක් කරා. මම මෙතන ගහනවා ආබ්‍රා සිප් කෝඩ්. ආබ්‍රා සිප් කෝඩ් කියලා ගහුවාම ආබ්‍රා කියලා වෙන වැටිලා ඔයාලට වැටෙනවා ඇති මේ සිප් කෝඩ් දෙයක්. ඉතින් අපිට මේ දෙකෙන් එකක් දෙන්න පුළුවන්. මම 1028.2 දෙනවා. හරි. ඊට පස්සේ මම මේකට ගිහින් කියලා සිප් කෝඩ් එක දෙනවා. 8.2. හරිද? ඊට පස්සේ ඔයාලගේ මොබයිල් නම්බර් එක ඉල්ලනවා. දැන් මොබයිල් නම්බර් එකේ තමයි ගැටලුව තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ධන 63 තියෙන්නේ. ඔයාලට පුළුවන් ඉස්සෙල්ලාම 0.239. අනිවාර්යයෙන් මේ 0.239 ගහන්න ඕනේ. 0.239 ගහලා ඔයාලට කැමති අංක 6ක් දෙන්න. 1 2 3 4 6. හරිද? 0.239 ගැහුවා. අනිවාර්යයෙන් 0.239 ගහන්න ඕනේ. කැමති අංක 6ක් දුන්නා. ධන 94 ඒවා ගහන්න එන්න එපා. මේ ධන 63 තියෙනවා. ඊට පස්සේ මෙතන මේකට ටික් එකක් දාලා මේ දෙවෙනි එකට ටික් එකක් දාලා දෙකම ටික් එකක් දාගන්න. දාලා වඩ පුළුවන් මෙතන agree and create account දෙන්න. හරි. ඊට පස්සේ එයාලා අහනවා ඔයාලා මෙතන මොකක්ද ඕනේ කියලා. ඉතින් ඔයාලා දෙන්න මෙතන පළවෙනි එක දෙන්න get start shopping කියන එක, go shopping කියන එක. මම ටික් එක දෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාලා කාඩ් එක ලින්ක් කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනත් කාඩ් එක ලින්ක් කරගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ වගේ ඔයාලා මුදල් ගන්න කාඩ් එක තියෙනවනේ. ඒ කාඩ් එකේ අංක ටිකයි ඒ වගේ විස්තර ටික මෙතන දෙන්න තියෙන්නේ. ඉතින් ඒක දැම්ම අවශ්‍ය නැති හින්දා මම මෙතන I don't later කියන එක දෙනවා. don't later. හරි. ඊට පස්සේ ඔයාගේ PayPal account එක හැදිලා කියලා වෙන්න මෙයාලා කියනවා. ඉතින් හරි. ඊට පස්සේ ඔයාලට go to your account මෙන්න මෙතන ටච් එකක් දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලගේ account එක මෙන්න මේ වගේ පේනවා. ඉතින් මේක තමයි වැඩ ඉවර නෑ. මේක දැන් ඔයාලා අහනවාද මේකේ දැන් මේකේ email එක තමයි confirm කරගන්න ඕනේ. ඔයාගේ number එක මේ number එක දුන්න number එක confirm කරන්න එපා. මොකද මෙතන මේක වෙන කෙනෙක්ට තමයි මෙයා වෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේක email එකට දෙන්න. ඒතකොට ඔයාලගේ email එක දීලා තියෙන email එකට තමයි තොරතුරු සියල්ල එන්නේ. හරි. මම කියලා දෙන්න කොහොමද දැන් මේක email එකට confirm කරගන්න කියලා. දැන් මෙතන උඩම තියෙනවා link your credit card. මෙතනින් ඔයාලා පුළුවන් සමහර හල තියෙනවා කොහොම මේ link එක කොහොමද දෙන්නේ කියලා card link එක. මෙතන touch එකක් දීලා ඔයාලා පුළුවන් මේ link එක දී ගන්න එතන card එකේ විස්තර ටික. ඊට පස්සේ මේක ඔයාලට තියෙන මෙහෙම කරලා shadow එකක් දෙන්න. ඊට පස්සේ මේ දෙවෙනි එක වැටෙනවා අපිට confirm your email. ඒ කියන්නේ ඔයාලට මෙන්න මෙහෙම කරපුවාම side එකට කරපුවාම ඔයාගේ දෙවෙනිට පෙන්නනවා confirm your email කියලා. ඊට පස්සේ තව ඔයාලට පෙන්නයි තව මේ confirm your mobile number. මේක නම් දෙන්න එපා. ඉතින් ඔයාලා site click කරලා ඒක අයින් කරන්න. ඒක මොන වෙලාවෙ ඔයාලා account එක ඇතුළට ආවත් දෙන්න හැදුවොත් ඒක back කරන්න දෙන්න යන්න එපා. ඊට මෙතන ඔයාලට දෙනවා confirm your email. ඒක උඩ touch එකක් දෙන්න. ඉතින් අනිවාර්යයෙන් මේක verify කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන send email කියලා දෙන්න. touch එකක් දෙනවා. හරි. ඊට පස්සේ ඔයාලා බලන්න කොළ පාටින් ටික් එකක් වටනවා. ඊට පස්සේ ඔයාලට ඔයාගේ email එකට ගිහලා බලන්න පුළුවන්. email එකට message එක එන්න තියෙනවා කියලා. ඉතින් සමහරට ඔයාලට විනාඩි 10ක් විතරයි සමහරට එන්න. නැත්තම් ඔයාලට විනාඩි වෙලම එන්නත් පුළුවන්. සමහර හැටියට වෙලා යනවා. ඒක හිතන්න එපා. ඔයාලට ඕන වෙලාවක මේක වෙරිෆයි කරගන්න පුළුවන්. දැන් මම දාපු ගමන් මට confirm email address එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ යාලා කියනවා මෙතන click to activate your account කියලා. මම එතන touch එකක් දෙනවා. ඔයාලට සමහර වෙලෙයි confirm your email දෙන්න. ඊට පස්සේ ඔයා මේකට දුන්න password එක තියෙනවනේ. ඒ password එක මෙතන දීලා ඔයාලට තියෙන confirm your email කියන එක address කියන එක touch එකක් දෙන්න. හරි. ඔයාලට පේනවා ඇති එහෙම ටච් එකක් දුන්නාම ආය අපේ PayPal account එකට එක් කරනවා. ඉතින් මේම ආපුවම ඔයාලට පේනවා ඇති ඔයාලගේ දැන් account එක නිවැරදිව හැදිලා තියෙන්නේ. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලට ප්‍රශ්නයක් එනවා නම් ඔයාලගේ ඔයාලා යන මොකක් හරි එකකින් ඔයාලට
ඔයාගේ ෆෝන් මොබයිල් ෆෝන් එක ෆෝන් නම්බර් එක වෙරිෆයි කරන්න දෙනවා වෙරිෆයි කරන්න දෙන්න එපා. මම ඔයාගේ වෙරිෆයි කරන්න දෙනවා නම් ඔයාගේ බ්‍රවුසර් එක ඉතින් Chrome browser එක එහෙම වෙනවා නම් ඔයාලයි Chrome browser එක අයින් කරලා වෙන browser එකකින් මේක දීලා බලන්න. search මේ paypal.com කියලා site එක search කරලා මෙහෙම account එක create කරන්න වෙන browser එකකින්. නැත්තම් ඔයාලට පුළුවන් ඒ Chrome browser එකේ data clear කරන්න. data clear කරලා හරි ගියත් නැත්තත් ඒත් වෙන browser එකකින් ඔයාලා මේක search කරලා account එක create කරගන්න. හරි ඊට පස්සේ දැන් අපිට හැමතිස්සෙම මේ account වලට යන්න ඕනේ නැහැ. ඔයාලට තියෙනවා mobile phone එකට application එකක් PayPal කියලා. මේක කොහොමද මම හදාගන්නේ කියලාත් කියලා දෙන්න. ඉතින් ඔයාලට මම link එක පළවෙනියෙන් දාලා තියන්න. මේ තියෙන application එක PayPal කියලා මේ PayPal application එක. ඉතින් මම ඒක open කරගෙන පෙන්නන්න. ඉතින් මේක install කරගත්තට පස්සේ ඔයාලගේ phone එකට ඔයාලට පුළුවන් මේක net එකේ search කරන්න ඕනේ හැමතිස්සෙම. ඔයාගේ email එක. දැන් ඔයා දීපු email එක ඔයාලට දෙන්න පුළුවන් මෙතනින් මම දෙන්නම්. email එක email address එක. දැන් මම ඒ email address එකයි password එක මෙතන දීලා login කියන එක touch කරනවා. හරි ඊට පස්සේ ඔයාලට මෙතන මේ I am not robot කියන එක touch එකක් දෙන්න. ඊට පස්සේ ඒක tick එක දාගන්න. දාගත්තාම ඔයාලට captcha fill කරන්න යනවා. ඉතින් captcha fill කරන්න තියෙන්නේ traffic light වගේ තියෙනවා. traffic light වගේ තෝරලා මේ light එක තෝරලා ඔයාලට දෙන්න මෙතන verify කියන එක tick කරන්න දෙන්න. හරි ඊට පස්සේ කොළ පාලින් tick එක වටනවා. ඊට පස්සේ තියෙන මෙතනින් close කරගන්න. හරි ඉතින් ඔයාලට පේනවා ඇති අපි හදාගත්ත account එක අපි PayPal application එකටත් දාගත්තා. දැන් ඉතින් ඔයාලට net එකේ search කරන්න ඕනේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් application එකේම ඔයාගේ මුදල් ගාන කොහොමද කියලා බලා ගන්න. ඉතින් PayPal account එකේ දැන් මෙතනින් තියෙන ෆිලිපීන් වලින් තව යටින් ඔයාලට මුදල් ආපුවම ඩොලර් ඔයාලට පෙන්නයි US ඩොලර්. ඉතින් එහෙම තමයි මේ account එක නිවැරදිව create හදාගන්නේ. දැන් ඔයාලට මෙතන මොකක්ම හරි ආයෙත් අර නම්බර් එක කන්ෆර්ම් කරගන්න වගේ නෝන ඔයාලට තියෙන්නේ අර browser එක මාරු කරන එක විතරයි. ඉතින් browser එක මාරු කරලා ඔයාලට පුළුවන් නිවැරදිව account එක create කරගන්න. ඔයාලට PC එකෙන් මේක හදාගන්න විදිය අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මම පළවෙනි link එක දාලා තියන්න. මම PC එකෙන් නිවැරදිව PayPal account එක create කරගන්න හැටිත් වීඩියෝ එකක් කරලා තිනවා. ඒකත් ගිහලා ඔයාලට බලන්න පුළුවන්. හරි මෙහෙම තමයි නිවැරදිව හදාගන්න. ඉතින් මම හිතනවා ගොඩක් අයට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් හරි සුබ දවසක් හැමෝටම. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.